අයිබෝවන් සියලු දෙනාවම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා channel එකට. ඉතින් මේ වීඩියෝ කරා ඉදිරිපත් කරන්නට යන්නේ මම කාන්තාරයක් හදන විදිහ. ඉතින් ඔයාලා දන්නවා පාසලේදී විවිධ නිර්මාණ කරන්නට කියනවා. එක එක දේවල් හදන් යන කියනවා ටීචර්ස්ලා. ඉතින් මම කලින් වීඩියෝ එකක් කරා පොන්ඩ් එකක් හදන හැටි ඉතාමත් සරල ආකාරයෙන් ගෙදර තියෙන ද්‍රව්‍ය භාවිතා කරලා කරන හැටි මම කියලා දුන්නනේ. ඉතින් මේ වීඩියෝ කරා මම ඉදිරිපත් කරන්නට යන්නේ ඩෙසර්ට් එකක්. ඒ කියන්නේ මේ කාන්තාරයක් හදන හැටි. ඉතින් ඔයාලා මුලින්ම කාන්තාරයක් සම්බන්ධ දේවල් මොනවද කියලා බලන්න ඕනේ. කාන්තාරයක් කියව ගමන් ඔයාලට සත්තු මතක් වෙනවනේ. මොනම සතුන්ද? විශේෂයෙන්ම ඔටුවෝ නේද? ඔටුවන් ඉන්නේ කාන්තාරේ. ඉතින් එයාලා ඊළඟට මොන වගේ පැල වර්ගද ගස් වර්ගද මේ කාන්තාර හා සම්බන්ධ තියෙන කියලා දැනගන්නට ඕනේ. ඉතින් ඔයාලා කැමති දේවල් ඒ විදිහට දැනගෙන ඇඳලා කපලා වෙන් කරගන්නට ඕනේ. ඉන් පස්සේ මේ කාන්තාරය හදන්නට තලයක් ඕනේ. ඉතින් ලොකු හතරස් කොටුවක් තිබ්බොත් වඩාත් හොඳයි. මම මල්ලඟ තිබුණ බොක්ස් එකක් කපලා තමයි මම ගත්තේ. නමුත් ඕගොල්ලන්ට සමචතුරස්‍රාකාර පෙට්ටියක් වගේ එකක් කපලා ගන්න. ඉතින් මේක මේ අඳින දේවල් කොළපාට විසිල් බෝඩ් එකක් එහෙම නැත්නම් A4 බෝඩ්ස් තියෙන සයිස් ඒ වගේ බෝඩ් අරගෙන ඇඳලා කපලා වෙන් කරගන්න. ඉතින් ඒ විදිහට මට ඇත්තටම ඒ කොළ වර්ණයෙන් තිබුණ නැහැ. මම හදිස්සියෙම හිතුව දෙයක් නිසා මම මේ විදිහට ඇඳලා ඊපස්සේ පාට කරගත්තා. ඉතින් වර්ණ ගැන්වීමේදී පේන්ට් ඕන දෙයක් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම කාන්තාරය හදනකොට අපිට පුළුවන් වැලි වලින්ම මේක ගොඩනගා ගන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මැටි වලින් මුලින්ම එක සැකස්මක් හදලා ඊට පස්සේ ඊට උඩින් ඒ මතු පිටින් වැලි දාන්න. ඉතින් වැලි අතුරද්දී වියලි වැලි තිබුණා නම් තමයි හොඳ. ඇත්තටම විදස්සල වහිනවනේ. ඉතින් මට චුට්ටක් වියලි වැලි හම්බ වුණේ තෙත සහිතයි. ඉතින් එහෙම නැතුව වියලි වැලි භාවිතා කරන්න. ඒතොර ලස්සනට එනවා. ඉතින් මෙතන මේ වීඩියෝ කරාම මඟ පෙන්වීමක් කරන්න. ඉතින් මම දන්නවා ඔයාලා ලස්සනට සිදු කරයි කියලා.